ආයිබෝන් කියලා පිළිගන්නවා දේශම්රට channel එකට. ඉතින් ඔයාගේ laptop එක හෝ PC එක black mark වැදලා තියෙනවද? ඔයගොල්ලන්ට මේ උඩ පේනවා ඇති ඔයාලා YouTube thumbnail එකේ දැක්කනම් ඔයාගේ laptop එක හෝ PC එක black mark වැදිලා ඔයාට කිසිම දෙයක් කරගන්න බැරුව ඔයත් ඉන්න කෙනෙක්ද? ඉතින් ඒකට තියෙන කොහෙවත් තැන් තැන් වලට ගිහිල්ලා ලැප් එක තියෙන කෑලි නැති කරගන්න නැතුව තමුන්ටම තමුන්ගේ ලැප් එක හදාගන්න විදිහ ගැන චූටි වීඩියෝ එකක් මම ඔයගොල්ලන්ට අරගෙන ආවා. ඉතින් වැඩි කතා නැතුව ඔයගොල්ලන්ට බලන්න පුළුවන් ඒ කොහොමද කියලා. ඉතින් ඒකත් එක්ක චූටි දෙයක් මතක් කරනවා. ඔයාලා මගේ ස්ටෝ එක තාම ගිහින් නැත්නම් පල්ල ඩිස්ක්‍රිප්ෂන් එකේ දාලා තියෙන ලින්ක් එක ගිහිල්ලා එතනින් ඔයගොල්ලන්ට අවශ්‍ය කරන දේවල් ලබා ගැනීමේ හැකියාවක් තියෙනවා. ඒ වගේම ට්‍රේඩින් වලට ගොඩක් කැමති අයට මම දාලා තියෙනවා ට්‍රේඩින් වල සුපර් ට්‍රෙන්ඩ්ස් ට්‍රික්ස් කියන බුක් එක. ඉතින් අරගත්තේ නැති කෙනෙක් ඉන්නවා නම් ඒකත් ගන්න කියලා මතක් කරනවා. ඉතින් වැඩි කතා නැතුව මම අර කලින් කිව්වා වගේ කොහොමද අපි ඒ දේ කරන්න කියලා බලමු. දැන් මම ඔයාලව ස්ක්‍රීන් එකට අරන් යන්නම්. එහෙනම් අපි ස්ක්‍රීන් එකෙන් හම්බ වෙමු. රයිට්. අපි දැන් ස්ක්‍රීන් එකට ආවා. ඉතින් ස්ක්‍රීන් එක ආවට පස්සේ ඔයගේ ඉන්ටර්ෆේස් එකක් පේනවා ඇති මෙන්න මේ විදිහට. ස්ක්‍රීන් එක මෙහෙම බ්ලැක් වෙලා තියෙනවා. ඉතින් මේ වුණාට පස්සේ ගොඩක් අය බය වෙනවා මේක ලොකුවට යයි කියලා. ඉතින් ඇත්තටම මේක සමහරක් වෙලාවට ගිහිලා නතර වෙන තැනුත් තියෙනවා. ඉතින් ගොඩක්ම වෙලාවට මේක ලොකු පැච් එකක් බවට පත් වෙන්නේ නැහැ. මේකට හේතුව මේක ස්ක්‍රීන් එක ඩැමේජ් වීම තමයි මෙතන තියෙන ප්‍රශ්නේ. ඒ කියන්නේ අපි උදාහරණයකට මේ ස්ක්‍රීන් එකේ කාලය ආයු කාලය නැතිවීම. එතකොට ඒ සාමාන්‍යයෙන් කලර් පැච් කියලා අපි හඳුනනවා. ඉතින් ඒ වගේ දේවල් වලින් තමයි මේක ගොඩක් දුරට මේ වගේ ලොකු ඉෆෙක්ට් එකක් මේ ඩිස්ප්ලේ එකට බලපාන්නේ. ඉතින් අපි බලමු මේ වගේ පොඩි උඩට පේනවා ඇති පොඩි මේකට කියන්නේ කොටන් බණ්ඩ් එක මම දැන් ගන්නෙ. ඉතින් මේ කොටන් බණ්ඩ් එකෙන් ඔයගලන්ට පේනවා ඇති මෙන්න මේ ආකාරයට තියලා මේ ඩිස්ප්ලේ එකේ මෙන්න මෙහෙම දැන් මේ කළු පාටනේ මේක මෙහෙම තිබ්බට පස්සේ ඔයගලන්ට පේනවා ඇති මේක හොඳින් මෙහෙම පොඩ්ඩක් පරිමදින්න. එතකොට පේනවා ඇති මෙහෙම පරිමදිනකොට යම් තාක් දුරට මෙතන මේ රතු පාට වගේ තියෙන්නේ. අන්නේ ඒ වගේ වෙනකන් මෙතන පරිමදින්න. එතකොට ඔයාලට ලොකුවට මේ කළු පාට තියෙන එක පේන්නේ නැතුව යනවා. ඔයාලට පේන්නේ චුට්ටු චුට්ටු අඩු වෙනවා මේ. පොඩ මේක අඩු වෙනවා මේ. චුට්ටු මේක අඩු වෙනවා. එහෙම යනකම්ම විනාඩි 20ක් 25ක් උපරිම 45ක් වගේ කරන්න පුළුවන් නම් ගොඩක් හොඳයි. ඊට පස්සේ මෙහෙම මේක හොල්ලන්න. ඊට පස්සේ ආ මේක මෙහෙම මේක හොඳට පුෂ් කරන්න. මම ඔයාලට පෙන්නන්න මේක කරන විදිහ. ඉතින් ඒ අතරතුර කියන්න ඕනේ ඔයා මගේ channel එකට අලුත් කෙනෙක් නම් පහළලා තියෙන description box එකට යන්න කලින් මගේ channel එකට ආවට පස්සේ subscribe button එක click කරලා notification bell එක all කියලා තියාගන්න. එතකොට මම දාන වීඩියෝ එකක් ඔයාගේ ළඟටම ගැනීමේ හැකියාවක් තියෙනවා. ඉතින් මෙන්න මේ ආකාරයෙන් මේක හොඳින් පරිමදින්න. හරිද? මේක මෙන්න මේ දැන් ඔයාලට පේනවා ඇති අර ලොකුවට තිබ්බ ඉර චුට්ටු මෙතනින් අඩු වෙලා මේ ඔයාලට පේනවා ඇති පොඩ මෙහෙම අඩු වෙලා. ඉතින් මේක ඇත්තටම යාළුවනේ අද කළා කියලා ඔයාලට ලොකු රිසල්ට් එකක් ගන්න බෑ. මොකද බොරු කියන්න බෑනේ. මේක දැන් කාලයක් තිස්සේ වගේ පැච් එකක් තියෙනවා නම් මේ පැච් එක යම් තාක් දුරට ඔයාලට අඩු කරගන්න පුළුවන්. මේකේ 100%ක් අඩුවීමක් වෙන්නේ නැහැ. එතකොට දැන් අර පැච් වෙලා තියෙන තැනෙන් ආයෙ පැච් එකක් එන්නේ බලන්නේ නැහැ මෙහෙම කරනකොට. එතකොට ඔයාගේ ස්ක්‍රීන් එක ඩැමේජ්ලා තියෙන තැනින් ආයෙ බොහෝ දුරට එන්නේ නැහැ. මොකද මෙන්න මේ වගේ රතු පාටට හුරු පාටක් හිටිනවා. එතකොට ආයෙ එතනින් එහාට ඒක කළු වෙන්න බලන්නේ නැහැ. ඉතින් අපිට ඒකත් වටිනවනේ. ඉතින් අපිට ඒක වටින නිසා අපි
කරන්නේ මෙන්න මේ පාටට ගන්න නම් මෙන්න මෙතන මෙහෙම පිරිමැදගෙන ගිහිල්ලා ඊට පස්සේ මෙන්න මෙහෙම පිරිමැදගෙන යන්න. පොඩ්ඩක් මේ මෙහෙම කොටන් බඩ නැති කෙනෙක් ඉන්නව නම් ඔයාලට පුළුවන් මෙන්න මේ ආකාරයෙන් ඇඟිල්ල ගෙනල්ලා මෙහෙම මේක දෙපාර තුන් පාර මෙහෙම හොල්ලන්න. මේ වගේ පිරිමැදින්න. එතකොටත් ඒක බොහෝ දුරට ඉවත් වීමක් සිදු වෙනවා. හරිද? ඉතින් මේ උගලන්ට මේ උඩ පේනවා ඇත්ති මම මෙන්න මේ වගේ තිබ්බ එකක් මෙන්න මේ ආකාරයටම මේක නැත්තරම නැති කරගෙන තියෙන අයුරු. මේ දැක්කද? ඒකත් චුට්ට යනවා. ඉතින් Tamanට අවශ්‍යතාවයක් තියෙනවා නම් අපි ගමුකෝ උදාහරණයක් බැනර් පැත්ත පේන්නේ නැහැ කියලා බැනර් පැත්ත පේන්නේ නැත්තම් මෙතනින් ඔන්න බණ්ඩ ගන්නලා මෙහෙම පොඩ්ඩක් මේක පිරිමදින්න විතරයි තියෙන්නේ. ඉතින් මේ පිරිමදිනකොට මේ තියෙන ප්‍රෙෂර් එකටත් එක්ක මේකේ තියෙන අර ස්ක්‍රීන් එක හොඳින් මේක ඉවත් වීමක් සිදු වෙනවා. මේ ඔයාලට පේනවා ඇතිනේ චුට්ට මේක යනවා. ඉතින් ඇත්තටම මේ ක්‍රමය ඔයගොල්ලන් කරලා බලන්න මේ ක්‍රමය අතදා බලන්න. ඉතින් මේක ඊටාවන්ම සාර්ථකයි යාළුවනේ. හරි. ඉතින් මම හිතනවා ඔයගලන්ට මේ දේ තේරෙන්නේ නැති කියලා. නොතේරුණු තැන තිබුණ මට පල්ලෙහාන් ඩිස්ක්‍රිප්ෂන් එකට ගිහිල්ලා මගේ contact number එකේ තියෙන එකට message කරන්න පුළුවන්. නැත්නම් YouTube channel එකේ තියෙන contact නම් number මේකට ගිහිල්ලා comment එකක් දාන්න. මට එතකොට ඔයගලන්ට reply කරන්න පුළුවන් කොහොමද මේ දේ හරියට කරගන්නේ කියලා. ඉතින් චූටි දෙයක් කියන්න ඕනි ස්මාර්ට් වොච් ගන්න ආස කෙනෙක් ඉන්නවා නම් දැන් අවස්ථාවක් තියෙනවා ස්මාර්ට් වොච් ඔයාලට ලබා ගන්න පුළුවන් ඩේෂන් බෝගෙන්. ඉතින් ඒකට අවශ්‍ය කරන ලින්ක් එකත් මම ඔයාලට ඩිස්ක්‍රිප්ෂන් බොක්ස් එකට ඇඩ් කරන්න. කැමති කෙනෙක් ඉන්නවා නම් ගිහිල්ලා ස්මාර්ට් වොච් buy කරන්න පුළුවන්. money back guarantee එකක් සමගින් ඒ වගේම ගෙදරටම ඩෙලිවරි කරලා දෙනවා. කැමති අය ඉන්නවා නම් ඔයාලන්ට ස්මාර්ට් වොච් ලබා ගන්න පුළුවන්. ඉතින් ඒකට අවශ්‍ය කරන ලින්ක් එක මම පල්ලේ ඩිස්ක්‍රිප්ෂන් බොක්ස් එකේ දාන්නම්. නැවතත් කිව්වා. ඉතින් එන අදලා මං ගිහලා ඉන්න ඔයගොල්ලෝ ඔක්කොටම ජය වේවා. මම ඩිල්ෂාන් බ්‍රෝ.